Got a gun! Go to the arsenal! සල්ලු ආභරණ වලින් සැරසුණු කල සියල්ල වැස්සේ අපරාධය සහ පාපය රළින් ආලේප කළ විට I need more wine. සාධාරණත්වයේ කඩුව පවා ඇඟට නොදැනී දෙකට වී නමුත් ඒ වැරැහි වලින් නෙළූ කල අයිකොන් එකගේ සැරයටියටත් සිදු වෙයි. ස්තුතියි. මට ඇති ජීවිත මම දුව යනවා මිතුරු ජීවිතය අය මම පණ ගන්නවා සිනහව මැදින් කඳුළුත් ගලන් පණ පොවන අය මුල ඉඳ ගොඩ ගන්නවා සමහර දේවල් ගොඩක් තදින් දැනුණ අනිත් උන්ට තරම් වචන කියන්නේ තද වෙන රැට හැඬුවා ඒ නිසා ගොඩක් හිත රිදුනා සමාජය තදින් ඇසුරු කළ නිසා මං හැදුනා කාට කාටත් යට තුන කාලේ ඉවර වෙනසක් කරන්න තමයි ආවේ මේ මගේ පියවර ඒ සරලයි කට යන්න අනිත් උන්ට පුපුරයි මම ප්‍රශ්න වලින් දැවෙද්දි කිව්ව කට්ටිය දුබලයි ඉපදුන නුවර ගම පූජා පිටිය වන්න ෂන්න මම ඕන දෙය කොනවට වැඩියා පණ දෙන්න කිය අරගෙන හරි බොය ඔය කටින් කියවන කවුරු දෙන්නේ නෑනේ සහාය හිත යට දුක දිහා හින හෙන්නේ බොරු පස්සේ ගිහින් කවුරු දැන සැන්නේ ඉඳගත්තු තැන ඒව මතක් වෙන්නේ Double kill. මම තමයි පද පොත ලිව්වේ. Triple kill. පසි වැඳිලා නම් නෑ පතරවෙනි රොකට ඇදුවට ඇත්ත වෙන්නේ නෑ කාටත් වැඩක් වෙන්නේ නෑ ඇත්ත නම් බරෙන්නේ නෑ හීන මතේ දිව්වා කියලා එව්වා හැබෑ වෙන්නේ නෑ පැති ගත්තේ නෑ කවදාන සන්නට කවුරුත් ආවේ නෑ මගේ දුක අසන්නට ෂාන කාලේ අස්ස නම තියලා ෂාන මැරෝ කාලේ කොල්ලෝ ඉඳි වල ළඟ සරසන්නට ගමන ෂාන මගේ ජීවිත විකාරයි ෂාන ගමනේදී දකඩ වුණා මාරයි යාල නිසකාගේ තිත්නා බැරකට කැවුටාගේ ජීවය වෙන සරුසාරයි සිංහල රැප්ට තමයි දුන්නේ මුල් තැන අහක යන නයි පස්සේ යන්න එපා පැන පැන බල නැති දෙට යන්න එපා වඩින ජීවිතේ අර්ථ වටහාගෙන ගමන්ගේ පහදියට වැරැහි ඇඳගත් කල සුළු වැරදි පවා මිටි සල්ලු මිලි ආභරණ වලින් සැරසුණු කල සියල්ල වැස්සේ අපරාධය සහ පාපය රළින් ආලේප කළ විට යුක්තියේ සාධාරණත්වයේ කඩුව පවා ඇඟට නොදැනී දෙකට වී නමුත් ඒ වැරැහි වලින් නෙළූ කල අයිකොන් එකගේ සැරයටියටත් සිදු වෙයි. ස්තුතියි. Right there. Resources here. මසි වෙන්නේ නෑ මසි වැඳිලා නෑ පතරවෙනි රොකට ඇදුවට ඇත්ත වෙන්නේ නෑ කාටත් වැඩක් වෙන්නේ නෑ ඇත්ත නම් බරෙන්නේ නෑ හීන මතේ දිව්වා කියලා එව්වා හැබෑ වෙන්නේ නෑ පැති ගත්තේ නෑ කවදාන සණ්ඩට කවුරුත් ආවේ නෑ මගේ දුක අසන්නට ෂාන කාලේ අස්ස නම තියලා ෂාන මැරෝ කාලේ කොල්ලෝ ඉඳි වල ළඟ සරසන්නට ගමන ෂාන මගේ ජීවිත විකාරයි ෂාන ගමනේදී දකඩ වුණා මාරයි යාල නිසකාගේ තිත්නා බැරකට කැවුටාගේ ජීවය වෙන සරුසාරයි සිංහල රැප්ට තමයි දුන්නේ මුල් තැන අහක යන නයි පස්සේ යන්න එපා පැන පැන බල නැති දෙට යන්න එපා වඩින ජීවිතේ අර්ථ වටහාගෙන ගමන්ගේ පහරියට. Unstoppable. මට ඇති ජීවිත මම දුව යනවා මිතුරු ජීවිතය අය මම පණ ගන්නවා සිනහව මැදින් කඳුළුත් ගලන් පණ පොවන අය මුල ඉඳ ගොඩ ගන්නවා සමහර. දේවල් ගොඩක් තදින් දැන් අනිත් උන්ට තරම් වචන කියන එකට වෙන රැට හැඬුවා. ඒ නිසා ගොඩක් හිත රිදුනා. සමාජය තදින් ඇසුරු කළ නිසා මං හැදුනා. කාඩ කාඩත් යට තුන කාලේ ඉවර වෙනසක් කරන්න තමයි ආවේ මේ මගේ පියවර. ඒ සරලයි කැට ජම් නෑ අනිත් උන් දැන් පුපුරයි. මං ප්‍රශ්න වලින් දැන් වෙද්දි කිව්ව කඩිය දුබලයි. ඉපදුන නුවරයි ගම පූජා කිරිය බන ෂාන් නෑ මම ඕන දෙයක් ඕනවට වැඩියා. පණ දෙන්න කියා අරගෙන හරි බොය ඔය කටින් කියවන කවුරු දෙන්නේ නෑනේ සහාය. හිත යට දුක තියා හින Killing spree. පස්සේ ගිහින් කවුරුත් වෙනසෙන්නේ..